අද ඊයේ වගේ සෙනෙහේ මට ඔබේ රැඳිලා තියේ හදවතේ. මැරුණත් එක වලේ හිඳි කෙනෙක්. එයා වැඩ කරේ මාත් එක්ක ඉස්සරම. මං ඇහුවා මොකද්ද කරන්න කියලා. ඊට පස්සේ ට්‍රේඩින් කරනවා මෙහෙමයි ඔයා කැමතිද කියලා මගෙන් ඇහුවා. ඇහුවට පස්සේ මේ මාත් කරා මං නතර කරලා හිටියේ. ඇත්තටම මං නතර කරලා හිටියේ. ඊට පස්සේ කොහොම හරි එයා හරහා තමයි මං මේ කොලෙජ් එකට සම්බන්ධ වුණේ. ඊට පස්සේ එයා තමයි ලක්ෂණ අයියා අඳුන්වලා දුන්නේ. ඊට පස්සේ ලක්ෂණ අයියත් එක්ක එකට වැඩ කරද්දි මේ ට්‍රේඩ් කරද්දි එහෙම ආසයි හිතුණා. ආසයි හිතුණාට පස්සේ මේ මං වැඩ කරන් මාකට් එකේ තමයි ඉන්නේ. ඉතින් අතෑරලා දාන්න එපා කියලා තමයි මාත් කියන්නේ. කොහොම හරි මං 1.90 විතර ෆෝන් එකක් ගත්තා. ඒක දවස් දෙකක් විතර ට්‍රේඩ් කරා. ට්‍රේඩ් දෙකකින් ඔය ගත්තේ මං ඔය ෆෝන් එක. ගෙදර කට්ටියටත් හොරෙන් තමයි මං ගත්තේ. ඒ මගෙන් අහන සල්ලි කොහෙන්ද කියලා. දැන් ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. ඇත්තටම මොකද ඉතින් හැබැයි මං තව ඉස්සරහට ලොකු ගේමක් ගහන්න හිතාන ඉන්නවා ට්‍රේඩින් වලින්. අනිවාර්යෙන්. කොහොමත් ගහනවා ලෙවල්. අනිවාර්යෙන්. අනිවාර්යෙන් ගේම ගහන්න පුළුවන්. හරිද? ඒකට අවශ්‍ය කරන දැනුම අපි එකතු කරනවා ඔයාට. හරිද? ඔයාට තියෙන්නේ ඉතින් ඉස්සරහට කියපු දේවල් ටික හරියට කරගෙන ලස්සනට වැඩ ටික කරගෙන යන්න තමා තියෙන්නේ.